අපි ගිය සති කතා කරා ශිල්පීන් දෙන්නෙක් ගැන ඒ ශිල්පීන් දෙන්නගේ නිර්මාණ දෙකක් පිළිබඳව දුර නිර්මාණ හතරක් පිළිබඳව ගිය සති කතා කරා මුදුලිදු අමරසේකර සහ ස්කැලි අබේසිංහ කියන ශිල්පීන් දෙන්නගේ නිර්මාණ ගැන ඔබට මුදුලිදු අමරසේකරගේ යකදින ජීවිතය සිටිය සහ දේපියාව කියන කතියයි ස්කැලි අබේසිංහගේ කුමල්හල සහ ඇසර පෙරහැර කියන කතියයි मूर्ति प्रणांदु शिल्पिया विशेष लक्षण के लिए योगलो जनगण इंदो पाड़ पटांग जी एस प्रणांदु जी एस प्रणांदु शिल्पिया पोड़ी विस्तर द्वारा तीन अरे पोड़ी विस्तर भयप मेकिंग अलग प्रश्न वाल विशेष देवाटी विशेष देवाल आभाषी पशुकालीन जी एस प्रांत शिल्पियाट एम सालिस्मशेखर शिल्पे हजारी अनंत निर्माण पश्चिकाल पशुपालीन मेया एम साली सह अभी मुदलू अमरशेखर शिल्पी शिल्पे हजार पटं अरे නම් තුනක් කියනවා රිචඩ් හෙන්රිකස්ගෙන් ඉගෙන ගන්නවා ඊළඟට එම් සාලිස් ශිල්පියාගෙන් ඉගෙන ගන්නවා ඊළඟට අපි ජීසත්ගේ කතා කරමු මුදලදු අමරසේකර ශිල්පියාගෙන් මේ ජීඑස් ප්‍රනාන්දු කියන ශිල්පියා ඉගෙන ගන්නවා ඒතකොට මෙයා වැඩි ප්‍රවණතාවයක් දක්වන්නේ දියසායන් චිත්‍රකලාවට එතමත් කියනවා දියසායන් චිත්‍රකලාව කාටුන් චිත්‍රකලාව පිළිබඳ ප්‍රවීණතාවයක් පෙන්වූ ජීඑස් ප්‍රනාන්දු ලංකාවේ ප්‍රථම චිත්‍ර කතාව නිර්මාණය කරන ලැබූ ශිල්පියා වේ निर्माण प्रैक्टिकल स्वाभाविकवादी चित्रकला शैली निर्माण प्रश्न निर्माण यूरोपीय शास्त्रीय चित्रकला भाषे यूरोपीय शास्त्रीय चित्रकला भाषे
සතියතු පාරමිනි කතා කරපු මුදලදු අමරසේකර ශිල්පියාට ආභාෂය වෙන්නේ මෙන්න මේ යුරෝපීය ශාස්ත්‍රාලීය චිත්‍රකලා ආභාෂය right ඒ ආභාෂයේ ඇතුව එයාටම ආවෙනික ඊඑස් ප්‍රනාන්දු ශිල්පියාටම ආවෙනික චිත්‍රකලා ශෛලියක් මෙයා නිර්මාණය කරගත්ත පසු කාලීනව ඔහුගේ දියසාය නිර්මාණ සඳහා විශේෂයෙන්ම යුරෝපීය භූමි දර්ශන සිතුවම් වල ආභාෂය ලැබී ඇත. ඔන්න ඕක තමයි ප්‍රධාන කාරණය. අර යුරෝපීය ශාස්ත්‍රාලීය චිත්‍රකලාවේ ආභාෂය ලබාගෙන එයාටම ආවෙනික චිත්‍රකලාවක් නිර්මාණය කරගත්තා වගේම වැඩිපුරම මේ ජීඑස් ප්‍රනාන්දු ශිල්පියාගේ නිර්මාණ වලට විශේෂයෙන් දියසාය භූමි දර්ශන චිත්‍රවලට ආභාෂය වෙන්නේ යුරෝපීය භූමි දර්ශන සිතුවම් වල ආභාෂය. ඔන්න ඔය කියන නම හොඳට මතක තියාගන්න. ඉස්සරහට ඔයාලට ප්‍රශ්න වලට උත්තර දෙද්දී ඒක අවශ්‍ය වෙනවා. යුරෝපීය භූමි දර්ශන සිතුවම් වල ආභාෂය. right? ශ්‍රී ලාංකේය පරිසර ස්වභාවය ඉතා ලංකානුසම මත කිරීම ඔහුගේ නිර්මාණ වල කැපී පෙනෙන ලක්ෂණයක් වේ. ජීඑස් ප්‍රනාන්දු විසින් නිර්මාණය කළද පහත් දැක්වෙන දියසායම් මාධ්‍ය නිර්මාණ විශිෂ්ට නිර්මාණ වශයෙන් සැලකේ. උල්පෝරණුව ගඩලාදීය. ඔන්න ඔය කියන නිර්මාණ දෙක ගැන තමයි ඔය ජීඑස් ප්‍රනාන්දු කියන ශිල්පියා ගැන කතා කරද්දී අහන්නේ. උල්පෝරණුව සහ ගඩලාදීය කියලා දියසායම් චිත්‍ර දෙකක් තියෙනවා. ඔය චිත්‍ර දෙකේ තියෙන ලක්ෂණ ටික තමයි අපිට මේ පාඩමේදී කතා කරන්න තියෙන්නේ. තේරුණාද? ජීඑස් ප්‍රනාන්දුගේ දියසාය මාධ්‍ය නිර්මාණවල ශෛලීය ලක්ෂණ සහ චිත්‍ර මූලිකාංග සංරචන ක්‍රමවේද පොදුවේ මෙසේ හඳුනාගත හැකියි. චිත්‍රයේ ගැඹුරු සහ පරයාවලෝක ලක්ෂණ නිරූපණය. ඔන්න මතක් වෙන්න ඕනේ මම කිව්වා අර යුරෝපීය ශාස්ත්‍රීය කලාවේ ආභාෂය ලැබුවාම එයාලගේ ආභාෂයේ ලැබු පුද්ගලයන්ගේ නිර්මාණවල අර චිත්‍ර සිද්ධාන්ත අන්තර්ගත වෙනවා. මේ එක චිත්‍ර සිද්ධාන්ත තමයි චිත්‍රයේ ගැඹුරු වෙන විදියට පර්යාවලෝක ලක්ෂණ පර්ස්පෙක්ටිව් නිවැරදිව දක්වනවා. ඊළඟට මිනිස් සිරියව ලාලිත්යෙන් හා හැඟීම් ප්‍රකාශයෙන් යුතු වීම සීමා ලක්ෂණ සහිතව දීර්ඝ වර්ණමාලාවක් භාවිත කිරීම. හරි. ඊළඟ කාලේ තමයි පහළින්ම තියෙන්නේ දීර්ඝමත්. يعني වට කාලේ නැත්නම් දීසහායම් මාධ්‍ය භාවිතයේදී දීර්ඝමත් වර්ණමාලාවක් තම භාවිත කරන්නේ ත්‍රිමාන ලක්ෂණ මතවල විදිහට. උපත ඔන්න දැන් අහිටම කියෝනා අර යුරෝපීය ශාස්ත්‍රීය කලාවේ තියෙන චිත්‍ර සිද්ධාන්ත ටික එකක් තමයි ගැඹුරු පෙන්නන විදිහට පර්යාවලෝකන නිරූපණය කිරීමයි ත්‍රිමාන ලක්ෂණ සහිතව දීප්තිමත් වර්ණමාලා භාවිත කිරීම. ඒක ත්‍රිමාන ලක්ෂණයේදීම පර්යාවලෝක ලක්ෂණ නිරූපණය කිරීම මේ යුරෝපීය ආභාෂයේ සිතුවම් වල දක්නට ලැබෙන පොදු ලක්ෂණ. right ඔය සර්ණෝ මම කිව්වේ ජීඑස් ප්‍රනාන්දු ශිල්පියාගේ චිත්‍රකලාව සම්බන්ධව පසුබිම හරි ඔන්න ඔය පසුබිමේ කියන කතාවලින් කිහිපයක් අපි මතක තියෙන්න ඕනේ මම කියව විශේෂ දේවල් ඒ ටික චිත්‍ර නිර්මාණක් කතා කරද්දී ලියමු හරි අපි යම් බලමු දැන් ජීඑස් ප්‍රනාන්දු ශිල්පියාගේ ඔයාලගේ විශේෂ නිර්දේශකවද විශේෂ නිර්දේශයට අදාළ මොනවද චිත්‍ර දීලා තියෙන්නේ ඒ චිත්‍රවල විශේෂ ලක්ෂණ මොනවද කියලා බලන්න මේ තියෙන ජීඑස් ප්‍රනාන්දු ශිල්පියාගේ උල්පෝරණුව නම් දේශායම් සිතුවම් හරි ඔන්න ඔක තමයි ඔයාලගේ විභාගෙ වෙන රූපේ හොඳට මතක තියාගන්න මේක ඇඳලා තියෙන කඩදාසිය මත දේශායම් right විශේෂ කාරණයක් තියෙනවා ඔයාලගේ සිලබස් එකේ ඔයාලා සාමාන්‍ය පෙළ විභාගෙදී අහද්දී අහන මාධ්‍ය වෙනස් එකම එක මේක ඒ කියන්නේ මම කිව්වලා ගිය සතියේ වැඩිපුරම චිත්‍ර නිර්මාණ මාධ්‍ය වෙලා තියෙන කැන්වස් එක මත දේශායම් right නමුත් මේක කඩදාසිය මත දේශායම් ඔන්න ඔය තියෙන කාරණේ මතක තියාගන්න හොඳට බලන්න ඔය උළු පෝරණුව කියන දේශායම් චිත්‍රය ගැන මේ උළු පෝරණුව කියන දේශායම් චිත්‍රයත් අද වර්තමානයේ දකින්න හම්බෙන්නේ පොළොව ජාති කලාපණ හොඳට බලන්න ඔය රූපේ කියන පාඨගාර තියෙන විදි රූප දක්වල තියෙන විදි ගැන හරි
දී අමුණ බෝරබෝ කියන දිය සයසිතෝම ධර්මං කිව්ව විදියට කලින් ඒවා මතක් වෙනවා දැන් වල වර්ණාලයේදී දීප්තිමත් වර්ණ භාවිතයක් යොදාගෙන කියනවා ත්‍රිමාන ලක්ෂණ මත වෙන විදියට හොඳට 2D නෙමෙයි 3D විදියට හොඳට ත්‍රිමාන ලක්ෂණ මත වෙන විදියට වර්ණ පාවිච්චි කරලා තියෙනවා ඊළඟට රූප යොදලා තියෙන හැටි බලන්න අර ෆස්ට් එක නැත්නම් පරයාවලෝකණය පෙන්වන විදියට හොඳට පෙර බිම මැද බිම සහ පසු බිම හොඳට ගැඹුරු චිත්‍රයේ ගැඹුරු නිරූපණය වෙන විදියට රූප සංරචනය කරලා තියෙනවා right මොන කියන කාරණා කියලා මතක තියාගන්න අර යුරෝපීය ශාස්ත්‍රය නැත්නම් යුරෝපීය භූමි දර්ශන හිතුවම ආභාෂයේ අරගෙන තමයි මේ චිත්‍ර නිර්මාණය කරලා තියෙන්නේ ඊයේ ප්‍රධාන ශිල්පියාගේ උනුපෝරණෝ කියන දියසායන් චිත්‍රය right ඊළඟට අපි යම් ඊළඟට කතා කරන චිත්‍රය ගැන ඔය තියෙන ඊළඟ චිත්‍රය ඊයේ ප්‍රධාන ශිල්පියාගේ ගඩලා දෙනිය නම් දියසායන් සිතුවේ right विशेष विभाग चित्रे මේ ගල්ලාදිනේ කියන චිත්‍රය කඩදාසිය මත දියසාරින් එලා තියෙනවා අර උනුපෝරණෝ චිත්‍රය සහ ගල්ලාදිනේ කියන චිත්‍ර දෙකම දැනට වර්තමානයේ කොළඹ ජාතික කලාභවනයේ ස්ථීර ප්‍රදර්ශනයක් කියලා තියෙනවා මම කියවා කියලා තියෙත් අර කොළඹ ජාතික කලාභවනයේ ගියොත් ඔයාලගේ විශේෂ නිදේශන නැත්තම් විභාගෙට එන ගොඩක් චිත්‍ර බලා ගන්න පුළුවන් කියලා හරි මේ චිත්‍රෙත් වර්තමානයේ කොළඹ ජාතික කලාභවනයේ ස්ථීර ප්‍රදර්ශනයක් කියලා තියෙන්නේ බලන්න මේකෙත් ගලා තියෙන වර්ණාලය පිළිබඳව වර්ණාලයක් අරගෙන තියෙනවා හොඳට බලන්න මම කියන වර්ණා ටික उत्तर लिया वाला हिटिंग उत्तर टीका हदा गया
හරි. බලමු දැන් අපි කතා කරලා උත්තරීදීදී ඔයාලා තියෙන ටියුට් එක ළඟ තියාගන්න. ඔයාලා දැම්ම මේක කතා කරන ගමන් උත්තර කතා කරන ගමන් ටියුට් එක සම්පූර්ණ කරගෙන යන්න. හරි? ටියුට් එක ලංකුව ළඟ තියාගන්න කියලා. ශිල්පියා කියලා අහනවා මුලින්ම. ශිල්පියා. අපි ලියන්න දන්නවා කොහොමද ශිල්පියා ලියන්නේ. හරි? මෙම සිතුවම GS ප්‍රනාන්දු ශිල්පියා විසින් සිතුවම් කර ඇත. හරි? GS ප්‍රනාන්දු කියන නමත් ඇතුළත් වෙන විදිහට පොඩි වාක්‍යයක් ගලපලා උත්තරේ ලියන්න ඕනේ. මේක ලේසි. ඊළඟට තේමාව. මම කිව්වා තේමාව කියලා අහුවම චිත්‍රයේ මාතෘකාව. නැත්නම් චිත්‍රයේ නම ගැන තමයි අහන්නේ. තේමාව කියලා අහුවම අපි ලියනවා මෙහි තේමාව වන්නේ කුළු පෝරුව. හරි? කුළු පෝරුව කියන චිත්‍රය ගැන තමයි මේ කතා කරන්නේ. මෙහි තේමාව වන්නේ කුළු පෝරණුවයි. ඊළඟට අහනවා ආභාෂය. ඔන්න මම කිව්වා අර කලින් ශිල්පයාගේ පසුබිම ගැන කතා කරද්දී විශේෂයෙන් මේ කාරණේ මතක තියාගන්න කියලා. වැඩිපුරම මම කිව්වා ආභාෂය වෙලා තියෙන්නේ යුරෝපීය භූමි දර්ශන සිතුවම්. හරි? යුරෝපීය භූමි දර්ශන සිතුවම් වල ආභාෂය මෙම සිතුවමට ලැබී ඇත. ආභාෂය ගැන අහන්නේ යුරෝපීය භූමි දර්ශන සිතුවම්. හරි? ඊළඟ කාරණේ තමයි වර්ණ භාවිතය. ඒකෝර වර්ණ භාවිතය ගැනත් මම කලින් වර්ණමාලාවක් ඔන්න දැන් සංරචනය කිව්වම නැත්නම් සම්පින්දනය කියලා තමයි ඕගොල්ලෝගේ මම කිව්වා ගියේ සතියේ විශේෂයෙන් රූපේ අර ස්වභාවිකවාදී නම් අනිවාර්ය සංරචනය ඇතුළේ එනවා වචන තුනක් පෙරබිම මැදබිම සහ පසුබිම. ඒක මේ චිත්‍රයේ බැලුමට පෙරබිමේ රූප තියෙනවා මැදබිමේ තියෙනවා පසුබිමේ තියෙනවා. හරි? එතකොට යුරෝපීය සාස්ත්‍රාලීය තාත්විකවාදී ආභාෂය වුණාම කෙලින්ම අර මම කියමු සංරචනයේ අර පෙරබිම මැදබිම සහ පසුබිම නිරූපණය කළා කියනවා. මේ පසුබිමේ ගැඹුරු මතුවෙන විදිහට රූප දක්වලා තියෙනවා. එතකොට මෙහෙම ලියන්න පුළුවන් පෙරබිම මැදබිම සහ පසුබිමේ රූප පිහිටුවමින් පර්යාය ලෝකවල ලක්ෂණ මතුවන පරිදි වර්ණ ගන්නවා ඇත. පෙරබිම මැදබිම සහ පසුබිමේ රූප පිහිටුවමින් පර්යාය ලෝකවල ලක්ෂණ මතුවන පරිදි වර්ණ ගන්නවා ඇත කියලා. හරි? ඔන්න අපි සංරචනය එහෙම නැත්නම් සම්පින්දනය ගැන කියනවා. මාධ්‍ය මොනවද මෙයා පාවිච්චි කරපු මාධ්‍ය වර්ණමාධ්‍ය කියලා අහලා තියෙන්නේ. ඒකෝර මම කිව්වා මේක පාඩ කරලා තියෙන්නේ ඇඳලා පාඩ කරලා තියෙන්නේ කඩදාසිය මත. ඒකට අපිට ලියන්න පුළුවන් මෙන්න මේ විදිහට කඩදාසිය මත ගියසායම් මාධ්‍යයෙන් වර්ණ ගන්නවා ඇත. හරි? කඩදාසිය මත ගියසායම් වර්ණමාධ්‍යයෙන් වර්ණ ගන්නවා ඇත. විශේෂ කාරණයක් මම කවදාවත් තියාගන්න කියලා ඔයාලගේ ඔයල් පේපර් එකේ තියෙන ගියසායම් මාධ්‍යයෙන් කඩදාසිය මත ඇඳපු චිත්‍ර දෙකයි එන්නේ. ඒ මේ GS ප්‍රනාන්දුවේ ශිල්පියාගේ චිත්‍ර දෙක පමණයි. අනිත් බොහෝ ඒවා කැන්වසේ මත තිස්සයෙන් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ස්ථාන. ස්ථාන කියන්නේ මේක තියෙන වර්තමානයේ දක්නට ලැබෙන තැන. අන්තිම මේක අදටත් ගියොත් වලට බලාගන්න පුළුවන් කොළඹ ජාතික කලා භවනේ නෝසිතුම දක්නට ඇත. නැත්තම් කොළඹ ජාතික කලා භවනේ වර්තමානයේ මුසුතුම ස්ථීර ප්‍රදර්ශනයේ කබා ඇත. හරි? ඔන්න ශිල්පියා තේමාව ආභාෂය වර්ණ භාවිතයේ සංරචනයේ මාධ්‍ය ස්ථානයේ කියන පොයින්ට් වලට ඔයාලගෙන් ගහින් ආන්න තියෙන සියලුම ප්‍රශ්න වලට උත්තර ටික ලියන විදිහ තමයි මම දැන් කියලා දුන්නේ. ආයි මම එකපාරක් කියන්නම්. ශිල්පියා හුවාම මෙම සිතුවම GS ප්‍රනාන්දු ශිල්පියා විසින් සිතුවම් කර ඇත. තේමාව මෙහි තේමාව වන්නේ කුඩු පෝරුවයි. ආභාෂය ගැන අහනවා යුරෝපීය භූමි දර්ශන සිතුවම් වල ආභාෂය මෙම සිතුවමට ලැබී ඇත. වර්ණ භාවිතය දීප්තිමත් වර්ණමාලාව සීමාන් ලක්ෂණ මතුවන පරිදි භාවිත කර ඇත. සංරචනය ගැන අහුවාම පෙරබිම මැදබිම සහ පසුබිමෙහි රූප පිහිටුවමින් පර්යාවලෝක දර්ශන මතුවන පරිදි වර්ණ ගන්නවා ඇත. මාධ්‍ය ගැන අහුවාම කඩදාසිය මත දේසයන් මාධ්‍යයෙන් වර්ණ ගන්නවා ඇත. අවසානය යනවා ස්ථානය ගැන කොළඹ ජාතික කලා භවනේ නිරසිතුවම දක්නට ඇත. හරි. ඔය විදිහ තමයි අපි උත්තර ලියන්නේ.
වලට ලියා ගන්න කාලෙ මදි වුණා නම් මට මයික් එක ඔන් කරලා කියන්න තව වෙලාවක් ඕනෙද කියලා. කතාව ලියා ගන්න වෙලාව මදි වුණා නම් කියන්න තමන් අනිත් එකට යන්නම්. වෙලාව ඕනෙද? අවශ්‍ය කෙනෙක් තියෙනවා නම් කියන්න වෙලාව. මේක ලියා ගන්න වෙලාව මදි වුණා නම්. හරි ඔක්කොම ලියලා මම හිතන්නේ අපි යන් ඊළඟ එක ලියන්න. දැන් ඕනම මම කිව්වා ටියුට් එක ළඟ තියා ගන්න කියලා. මම ඒ චිත්‍රල අදාළ කාරණා ටික දෙන්නම්. ඊමින් පස්සේ ඔයාලට මේක ඩිස්ප්ලේ කරනවා. ඒක බලලා ඔයාලා දැන් පහලින් තියෙනවා අනිත් චිත්‍රය DS ප්‍රාන්ති දෙල අනිත් චිත්‍රය කරලා දින චිත්‍රය. එතකොට මම ඊමින් පස්සේතාව ඩිස්ප්ලේ කරාම ඔයා ඒක බලලා ඔයාලා ළඟ තියෙන ටියුට් එක තනියෙන් සම්පූර්ණ කරන්න ඕනේ මේ වෙලාවේ. right මම වෙලාවක් දෙන්නම් ඔයාලට. මේ තියෙන්නේ බලලා දිනේ චිත්‍රවලින් ටියුට් එක ඇත්තේ මෙහෙම පොයින්ට් එක දීලා තියෙනවා ශිල්පියා තේමාව ආభాෂය වගේ පොයින්ට් එක දාලා තියෙනවා. ඒ පොයින්ට් එක ගන්නාලා වෙන විදිහට උත්තරෙත් එක්ක පොඩි වාක්‍යයක් ගලපලා වල තනියෙන් ලියන්න මම පොඩි වෙලාවක් දෙන්නම්. මේ තියෙන්නේ ගල්ලා දිනේ චිත්‍රය අදාළ පීරිම් පත්‍රිකාව. මේක ඇතුළේ තියෙනවා ඔයාලගෙන් අහලා තියෙන ප්‍රශ්න ටිකට උත්තර ටික. ඒවා ගලපලා අරගෙන ඔයාලා ඔයාලගේ ටියුට් එක සම්පූර්ණ කරන්න ඕනේ මේ වෙලාවේ. පොඩි වෙලාවක් වෙනනම් විනාඩි 5ක් වගේ මට ඉව වුණ කට්ටි ඉවරගා මයික් එක ඔන් කරලා ඉවරයි කියලා කියන්න. හරි හරි දැන් පටන් ගන්න ලියන්න. සමාවෙන්න සර්. ඔක් කියන්න. සර් මට ටියුට් එකේ ෆොටෝස් ටික නම් හම්බුන්නේ නැහැ. සර්ට අර කවුද පිටුනේ? නම මොකද්ද මිතේ? ටියුට් එක හම්බුන්නේ නැති කෙනාගේ නම මොකද්ද? මං සර් දුලක්ෂණ. දුලක්ෂණ. කමන්නේ සර් මං. ඔව් දැන් මේ මේකින් ස්ක්‍රීන් එක. ඔව් දැනට පුතේ මේ ලියා ගන්න මම අනිවාර්යෙන් එවන්නම් ඔයාට. හරි සර්. හදෙන් පටන් ගන්න ලියාගෙන යන්න. ඉවරයි මට මයික් එක ඔන් කරලා කියන්න. ඉවරයි කියලා.